ආයුබෝවන් රංගබෝ ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අද අපේ දවසේ පැතුමට. සඳ එළිය බැස යන්නේ හිරු එළිය නැගෙන්නටයි. පිපෙන මල් පර වෙන්නේ තවත් අලුත් මල් පිපෙන්නටයි. දසතේ මා වෙහෙස වන්නේ සැමදා ඔබ ළඟ රැඳෙන්නටයි. මෙසේ වචන අකුරු කරන්නේ ඔබ හට හැම සුබ පතන්නටයි. එහෙනම් අද දවස සියලුම දෙනාගේ සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවා. ලස්සන සුබ දවසක් කරගන්නට අද දවස හැකියාව ලැබේවා කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. හැමදාමත් හැම වෙලේම කියනවා වගේ අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා පාරක් දාලා හෙල්ප් එකක් ලබා දෙන්න. එහෙනම් ඔබ සියලු දෙනාට ජයෙන් ජය.